ඕක කොහොමත් කංජිපානි ඉම්රාන් නෙමෙයි, ඕක කොහොමත් මේ CPI චීත්ත පිම්පි ඉම්රාන්. මොන ජංගි වැඩක්ද මූ කරලා තියෙන්නේ? කාත් එක්ක හරි කතා කරන්නේ රෙකෝඩ් කරන්නේ මූ මොන ද ගෝතයා ඌම ෆෝම් වෙන්න ඌම මාධ්‍යට දීලා ගෝතයා. ඕකට කියන්න ඕනේ මේකයි, සිංහල 170 ගාණක් ඉන්න රටේ කවදාකවත් ඌට රජ වෙන්න බෑ කියනවා. ජනාධිපති වුණොත් වෙන්නේ සිංහල එකෙක්. ඒකින්ද මම හෝ කවුරු හෝ පාතාල ලෝකේ රජ වෙන්නේ සිංහල එකෙක්. ඕකට පුළුවන් නම් ඕන ප්‍රසිද්ධ මාධ්‍යයකට ඇවිල්ලා ලයිව් දාන්න කියලා ලොකේෂන් එක ඌ දානවනම් මම දානවා. මගේ දරුවා බලලා මං දානවා. පුළුවන් නම් ගෝතයට දාන්න කියන්නෝ. අනිත් එක තමයි මේ ඕකට කියන්න ඕනේ පුළුවන් නම් ඒ දුමියලා ගෙදරට හරි අප්පුහාමිලා ගෙදරට හරි කෝල් එකක් ගහන්න කියලා ඕකයි සහෝදර දෙන්න එකෙක්ට අනිවාර්යෙන් ගහනවා. මේ ඌ පොලිසියත් එක්ක කතා කරාට මට පොලිසියත් එක්ක කතා කරන්න දෙයක් නෑ. කටින් කයිවාරු ගහලා වැඩක් නෑ. උගේ ළඟින් මං ඉන්නවද මගේ ළඟින් ඌ ඉන්නවද කියලා බලමුකෝ. හරිද? ඒක බලා ගන්න පුළුවන් වෙලාව ආවම. ඕකට කඩේ යන අපේ සිංහල එවුනුත් හරියට ජාතක වෙච්ච උන් නෙමෙයි. මොන ජංගි වැඩක්ද මූ කරලා තියෙන්නේ? කාත් එක්ක හරි කතා කරන්නේ රෙකෝඩ් කරන්නේ මූ මොන ද ගෝතයා ඌම ෆෝම් වෙන්න ඌම මාධ්‍යට දීලා ගෝතයා. ඕකට කියන්න ඕනේ මේකයි, සිංහල 170 ගාණක් ඉන්න රටේ කවදාකවත් ඌට රජ වෙන්න බෑ කියනවා. ජනාධිපති වුණොත් වෙන්නේ සිංහල එකෙක්. ඒකින්ද මම හෝ කවුරු හෝ පාතාල ලෝකේ රජ වෙන්නේ සිංහල එකෙක්. ඕකට පුළුවන් නම් ඕන ප්‍රසිද්ධ මාධ්‍යයකට ඇවිල්ලා ලයිව් දාන්න කියලා ලොකේෂන් එක ඌ දානවනම් මම දානවා. මගේ දරුවා බලලා මං දානවා. පුළුවන් නම් ගෝතයට දාන්න කියන්නෝ. අනිත් එක තමයි මේ ඕකට කියන්න ඕනේ පුළුවන් නම් ඒ දුමියලා ගෙදරට හරි අප්පුහාමිලා ගෙදරට හරි කෝල් එකක් ගහන්න කියලා ඕකයි සහෝදර දෙන්න එකෙක්ට අනිවාර්යෙන් ගහනවා. මේ ඌ පොලිසියත් එක්ක කතා කරාට මට පොලිසියත් එක්ක කතා කරන්න දෙයක් නෑ. කටින් කයිවාරු ගහලා වැඩක් නෑ. උගේ ළඟින් මං ඉන්නවද මගේ ළඟින් ඌ ඉන්නවද කියලා බලමුකෝ. හරිද? ඒක බලා ගන්න පුළුවන් වෙලාව ආවම. ඕකට කඩේ යන අපේ සිංහල එවුනුත් හරියට ජාතක වෙච්ච උන් නෙමෙයි.